तेरवादि पुनरागमनय में श्रीलंका भिक्षु सर सवियाई දකුණු ආසියාවේ එකම තේරවාදී විද්‍යාර්ථීන්ගේ දෝතැන් ශ්‍රී ලාංකේය බුදු අභිමාන ආසියාතික කලාපයෙන් ඔබට රැගෙන යන යථාර්ථවාදී දර්ශනීය පටිසූතගාමි ගමන් මඟ ලොවට දායාද කළ ශ්‍රී ලංකා භික්ෂු සරසවිය Sarabime Vilyaye Vindina Vindina Suvaya Apamanai Niladiye Vyauyaye Vindina Vindina Suvaya Apamanai මල්ලුවට සඳ ඇවිදින් සිරිමාබෝ පාසෙවනින් සරසවියට සිරිය අරන් එන්නේ මුවාවි එන්නේ මුවාවි මාලගිරා රංචු ගැසි පරවිරෑන් පෙළට වැසි තුරුගොමුවේ ගයන ගීත තනුව අහල්ලා තනුව අහල්ලා මල්වතුය දිය කොමලි රැල්ල නගන නිල් කොමලි සුභාසිරිය දසත මවන් ගලා බසීවි ගලා බසීවි නීලවලා සිඹ සැනසෙන සඳලු තලාවන් නිදියුන විහෙරපුරේ සිරි නැරඹින මැදුරුමේ බිමයි මැදුරුමේ බිමයි කහ සිවුරේ ඇත් පරපුර තිරවාදි සංග පරපුර බුද්ධ පුත්‍රයෝ සරසන පුණ්‍ය භූමියයි පුණ්‍ය භූමියයි බොදු බිමක් එක හඬක් දකුණු ආසියාවේ විදුදයක් හෙට දිනක් සංඝ ශාසනයේ සංඝ ශාසනයේ සංඝ ශාසනයේ